සුබ දවසක් සියලු දෙනාටම ඔයගොල්ලෝ තුලා ඉන්නේ SLEC Work YouTube channel එකෙන් අරගෙන එන තවත් එක් brand new episode එකක් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් පොඩි machine එකක් පිළිබඳ review එකක් කරන්න හිතුණා. ඉතින් වඩු වැඩ ශිල්පයට ගොඩක් අදාළයි මේක. අපි මේකට නමින් කිව්වොත් hand trimmer router machine. ඉතින් මේක පොඩි machine එකක් මේකෙම විශාල එකකුත් තියෙනවා. ඒ කියන්නේ මීට වඩා තරමක් ලොකු. ඉතින් මේකේ brand name එක තියෙනවා සහ මේක වැඩ කරන voltage එක ඒ වගේම මෙතන 350ක් මේ මැෂින් එකට ගන්නවා. ඒ වගේ මිනිත්තුවකට වට 30000ක් මේ ට්‍රිමර් එක මේ බිට් එක කරකැවීම සිද්ධ වෙනවා. ඉතින් මීට වඩා ප්‍රමාණයෙන් විශාල ඒවත් තියෙනවා. ඔයාලට ඔයාලගේ අවශ්‍යතාවය පරිදි ඔයාලා ගෙදර දොරේ පොඩි පොඩි වැඩ කටයුතු කරන්නත් මේ ට්‍රිමර් රවුටර් එක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් අපි බලමු මේ ට්‍රිමර් රවුටර් මැෂින් එකේ ස්විච් එක තියෙන මෙන්න මෙතන. ඒ වගේම තමයි මේ trimmer router machine එකත් එක්ක අපිට මේ වගේ holder එකක් හම්බෙනවා. ඉතින් අපිට router machine එක පහසුවෙන් balance එකේ level එකට ලීය උඩ එහා මෙහා අරගෙන යන්න තමයි මේ holder එක අපිට දීලා තියෙන්නේ. දැන් බලමු මේ holder එක කොහොමද සම්බන්ධ කරන්නේ සහ මේ holder එක පාවිච්චි කරලා අපි කොහොමද ලීයක් රවුටර් කරගන්නේ සහ අපිට අවශ්‍ය විදිහට කැටයම් කරගන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට මේ හෝල්ඩර් එක අපිට මේ ට්‍රේඩ් අස්සෙන් අපිට යවන්න පුළුවන්. මතක තියාගන්න මේක හෑන්ඩ් මැෂින් එකක්. කියන්නේ හෑන්ඩ් ට්‍රිමර් රවුටර් එකක්. මීට වඩා තරමක් විශාල මැෂින් එකක් තියෙනවා. ඒකට මේ වගේ ප්ලාස්ටික් හෝල්ඩර් එකක් එන්නේ නැහැ. ඒක මෙටල් හෝල්ඩර් එකක් එන්නේ. ඒක අත් දෙකෙන්ම පාවිච්චි කරන්න තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ තනි අතෙන් පාවිච්චි කරන ඉතාමත්ම සැහැල්ලු මැෂින් එකක් විදිහට. ඒ වගේම තවත් මෙන්න මේ වගේ යකඩ බ්‍රැකට් එකක් අපිට හම්බ වෙනවා. මේකත් අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ ලීයේ විවිධ ප්‍රමාණයන්ගෙන් අපිට ලීය කැටයම් කරගන්න. ඉතින් මේකත් මේ විදිහට සම්බන්ධ කරලා ඔයාලට මේ හෝල්ඩර් එකට මේක මේ විදිහට සම්බන්ධ කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ලෑල්ලක් ඔයාලට අවශ්‍යතාවය පරිදි කාණුවක් හර ගන්න ඕන නම් ලෑල්ලේ මැද හරියෙන්ද කොනකින්ද නැත්නම් ලෑල්ලේ අයිනෙන්ද එහෙම අවශ්‍යතාවයක් තියෙනවා. මෙන්න මේ ගැජට් එක අපිට පාවිච්චි කරලා ඔයාලට මේක එහා මෙහා කිරීම තුලින් ඔයාලට මේක නිසි තැනට අරගෙන ගිහිල්ලා ඇඩ්ජස්ට් කරගෙන ඔයාලගේ කාර්යය නිම කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ගෙදර දොරක තියෙන ඕන මැෂින් එකක් ඉතින් හදිසියකදී ඔයාලා දැකලා ඇති ෆොටෝ ෆ්‍රේම් වල තියෙන කැටයම්. අන්න ඒ වගේ කැටයම් මෙන්න මේ රවුටර් මැෂින් එකෙන් තමයි කරලා තියෙන්නේ. ඉතින් මේකේ බිට් එක ගලව ගන්න මෙන්න මේ වගේ අපිට යතුරු දෙකක් හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේකේ බිට් එක මාරු කරන්න මේකේ මෙන්න මේ නට් එක බුරුල් කරගන්නේ. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මම පෙන්නන්නම් මේක කොහොමද මේ බීට් එක තද වෙන්නේ කියලා. ඒ වගේම ඔයාලට ඔයාලගේ අවශ්‍යතාවය පරිදි රවුටර් බීට් වෙළඳපොලේ මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. විවිධ කැටයම් වලට විවිධ කාර්යයන් සඳහා රවුටර් බීට් ඔයාලට වෙළඳපොලේ මිලදී ගන්න පුළුවන්. රුපියල් 600 ඉඳලා උඩට රවුටර් බීට් ඔයාලට ටූල් ෂොප් වලින් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. සහ මේ ට්‍රිමර් රවුටර් මැෂින් එක නම් මම මිලදී ගත්තේ අවුරුදු 2කට විතර කලින්. එතකොට මේකේ මිල වුණ රුපියල් 5000යි. දැන් නම් මම හිතන රුපියල් 9000ක් හෝ 10000ක් වගේ මුදලක් වෙනවා. ඔයාලගේ අවශ්‍යතාවය පරිදි අපි හිතමු ඔයාලා ලීයක් ෆ්‍රේම් කරගන්නවා කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ බිට් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේකේ පොඩි රේසර් එකක් තියෙනවා. එහෙම නැත්නම් බෙයාරින් එකක් තියෙනවා. ඒ බෙයාරින් එක පාවිච්චි වෙනවා ලීයේ ඕනට වඩා කැපීම. එහෙම නැත්නම් හැරීම ගඟුරට හැරීම වැළැක්වීම සඳහා අවශ්‍ය මට්ටමකට මේ බිට් එක ලෑල්ල තුල යැවීම තමයි මේක සිදු කරන්නේ. ඉතින් අපි බලමු මේ බිට් එක සම්බන්ධ කරලා අපි කොහොමද ලී එක ධාරයක් කැටයම් කරගන්නේ කියලා. ෆොටෝ ෆ්‍රේම් එකක ඔයාලා දැකලා ඇති විවිධ කැටයම් තියෙනවා. ඉතින් ඒවත් නිෂ්පාදනය කරලා තියෙන රවුටර් මැෂින් වලින්. ඉතින් අපි බලමු මෙන්න මේ මහෝගනි ලෑල්ලේ කැටයමක් කරගෙන නැත්නම් ධාරේ මේ විදිහට රවුටර් කරගෙන. ඉතින් ඔයාලට මැෂින් එක පණ ගන්නලා මෙන්න මේ ආකාරයට ලෙවල් එකේ මැෂින් එක අරගෙන යන්න පුළුවන්. අර මං කියපු ප්ලාස්ටික් කවර් එක සර්ෆේස් එක අපිට ඒ සඳහා මේ මැෂින් එක බැලන්ස් කරගන්න පාවිච්චි කරගන්න පුළුවන්.
හරි ඔයාලට බලා ගන්න පුළුවන් මේ මහගොනි ලෑල්ලේ ධාරේ ලස්සනට රවුටර් වෙලා තියෙනවා. එහෙම නැත්නම් කැටයම් වෙලා තියෙනවා. ඉතින් ඊටමත්ම සරලයි අපිට අවශ්‍ය බිට් එක අවශ්‍ය කැටයම කරගන්න පුළුවන් අවශ්‍ය බිට් එක තෝරගෙන. ඉතින් මේ එක බිට් එකකින් කරපු එක නිර්මාණයක් විතරයි. ඔයාලට මේ වගේ කාණුවක් හර ගන්න ඕන නැත්නම් හෝල් එකක් සිදු කර ගන්න ඕන නම් මේ විදිහට ලෑල්ල ඇතුළ මේ විදිහට හදා ගන්න ඕන නම් සිදුරු කර ගන්න ඕන නම් ඒකටත් අපිට මේ රවුටර් එක පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ වගේ බිට් එකක් ඔයාලට මිලදී අරගෙන මතක තියාගන්න මේ බිට් තෝරා ගැනීමේදී රවුටර් එකේ සිදුරට ගැලපෙන්න සිදුරේ මිලිමීටර් ප්‍රමාණයට තමයි බිට් තෝරා ගැනීමට ඔයාලට සිද්ධ වෙන්නේ. ඉතින් ඒ ගැන සැලකිලිමත් වෙන්න පරණ බිට් එකක් අරගෙන ගිහිල්ලා ඔයාලට ඒ සයිස් එකටම අරගන්න පුළුවන්. හරි අපි බලමු මේ බිට් එක දාලා ලෑල්ලේ මම අර කිව්වා වගේ සිදුරක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට මේ හෝල්ඩර් එක එහාට මෙහාට කිරීම තුලින් ඔයාලට ලෑල්ල කැපෙන්න ඕන ගැඹුර තීරණය කරගන්න පුළුවන්. හරි යාළුවනේ මම හිතනවා ඔයාලට මේ පිළිබඳ අවබෝධයක් ආවා කියලා ට්‍රිමර් රවුටර් මැෂින් එකක් කියන්නේ මොකක්ද සහ පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඉතින් මම හිතනවා ඔයාලා වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් කරන්න, තවත් යාළුවෙක්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. channel එක subscribe කරමු නැති කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරලා දිගින් දිගටම එකතු වෙන්න SLEC work YouTube channel එකත් එක්ක. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙන තුරු ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.